තාක්ෂණ කරහන ඔයාව iPhone කියලා පිළිගන්නවා SL ගික් ඉතින් එන තවත් වීඩියෝකට මේ තියෙන්නේ iPhone 11 Pro Max කියන ස්මාර්ට්ෆෝන් එක. මීට සතියකට දෙකකට විතර කලින් තමයි අපිට iPhone keynote එක ප්‍රදාන විදිහට බලා ගන්න හම්බුනේ. ඉතින් හරියටම අද ඒ කියන්නේ සැප්තැම්බර් 20 වෙනිදා තමයි මුළු ලෝකෙ පුරාම iPhone එක රිලීස් වෙන්නේ. ඉතින් ඒ විදිහටම 20 වෙනිදම මට පුළුවන් වුණා ලංකා පළවෙනිම iPhone 11 Pro Max ස්මාර්ට්ෆෝන් එක මගේ අතට අරගන්න. ඉතින් මේ ෆෝන් එක ගැන අද මේ වීඩියෝ කතා කරනවා. විශේෂයෙන් බැලුමට පේනවා කැමරා සෙටප් එක මෙතන කැමරාස් 3ක් එනවා කියලා. මේ කැමරාස් 3ත් එක්කම අලුත් විශේෂ කලර් එකක් හඳුන්වලා දීලා තියෙනවා. Apple මේ කලර් එකට කියන්නේ midnight green කියලා. ඉතින් මේ midnight green කියන කලර් එකත් එක්ක ඩිසයින් එක සෑහෙන වෙනස් වෙලා තියෙනවා. බැටරි ලයිෆ් එක ගොඩක් ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. තවත් ගොඩක් දේවල් අපිට මේ පාර iPhone එකේ බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නවා මම මෙච්චර කාලේ පාවිච්චි කරා iPhone 10s Max එක කියලා. මේ iPhone 10s Max එකේ ඉඳගෙන මම සූදානම් වෙන්නේ iPhone 11 Pro Max කියන ස්මාර්ට්ෆෝන් එකට ස්විච් වෙන්න. iPhone 11 Pro Max මේ 11 Pro Max කියන එකේ Pro කියන එක පළවෙනිම වතාවට තමයි iPhone එකට ඇතුල් වෙන්නේ. Apple ලා කියන විදිහට මේ ෆෝන් එකේ Pro කියලා කියන්න පුළුවන් තරමට feature specification බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපි බලමු ඇත්තද මේ කතාව කියලා. කොහොම නමුත් අපිට දැනගන්න හම්බෙන දේවල් එක්ක බලද්දී මෙතන සෑහෙන ලොකු අප්ග්‍රේඩ් එකක් තියෙනවා. මොකද iPhone 10 එකේ ඉඳන් 10s එකට ලොකු දෙයක් අපිට බලා ගන්න හම්බුන්නේ නැහැ. හැබැයි 10 එක නෙමෙයි මේ පාර iPhone 11 එකේ ඉන්නේ. ඉතින් 11 එකත් එක්ක මං හිතුවා අපිට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මුලින්ම මේ ඩිවයිස් එක අන්බොක්ස් කරමු. අන්බොක්ස් කරලා අද ඉතාමත් කෙටින් මේ ෆෝන් එක ගැන කතා කරමු. මේ ෆෝන් එක තව ටික දවසක් මම පාවිච්චි කරලා මේකේ ෆුල් රිවිව් එක ඔයගලන්ට අරගෙන එන්න. වීඩියෝ පටන් ගන්න කලින් පළලට රතු පාට subscribe බටන් එක ක්ලික් කරොත් ඉස්සරහට මේ වීඩියෝස් ගාඩම ගෙන ගන්න පුළුවන්. මේකේ ෆෝන් රිවිව්ස්, ටෙක් ගැජට්ස් ගොඩක් දේවල් ගැන අපි ඉස්සරගේ YouTube channel එකේදී කතා කරනවා. ඒක නිසා මතකද පළලට රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා bell icon එක ක්ලික් කරොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් ගාවටම ගෙන ගන්න හම්බ වෙන්නේ. බොක්ස් එකට මුලින්ම පොලිතින් කව එකක් තියෙනවා. මේක මම මුලින්ම ඉවත් කරගන්නම්. බොක්ස් එකේ ඉහළම කොටස අපිට අතට අහු වෙන විදිහට මේ iPhone එක print කරලා තියෙන බලා ගන්න හම්බ වෙනවා. back side එකේ මේකේ තියෙන ISMI numbers, storage වගේ දේවල් ගැනත් විස්තර බලා ගන්න හම්බ වෙනවා. අපි දැන් මේ ෆෝන් එක unbox කරමු. මේ විදිහට අපිට බලා ගන්න හම්බ වෙනවා iPhone 11 Pro Max කියන ෆෝන් එක. ෆෝන් එක මම මේ විදිහට අත ගන්නම්. විශේෂම දේ තමයි වතර ගත්ත එක මම නෝට් වෙන්නේ. සාමාන්‍යයෙන් අපිට ෆෝන් එකේ දෙපසම මේ ප්ලාස්ටික් කවර් එක බලා ගන්න හම්බ වෙනවා. නමුත් මේක ඉදිරිපස් විතරයි බලා ගන්න හම්බෙන්නේ. මම මේක මේ විදියට ඉවත් කරගන්නම්. ෆෝන් එක ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. මම මේක පොඩ්ඩකට පැත්තකින් තියන්න. අපිට තවදුරටත් බලා ගන්න හම්බ වෙනවා paperworks වගේක්. මේ paperworks ඇතුලේ අපිට user guide එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම අපිට තවදුරටත් SIM removal tool එක බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම Apple stickers මේක ඇතුලේ අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ප්‍රධාන විදිහට මේ ටික තමයි අපිට paperworks එකෙන් ලැබෙන්නේ. ඉතින් Apple stickers වල කිසිම අලුත් පාටක් සඳහන් වෙන්නේ නැහැ. මොකද මෙච්චර කල් ලැබුණු විදිහට සුදු පාට sticker එකම තමයි හම්බ වෙන්නේ. ඉතින් බොහොමයක් දෙනෙක් බලාපොරොත්තු වෙන හිටියා මේ පාර iPhone එකේ Apple stickers ලැබෙද්දී සුදු පාටින් නැතුව මේ දින අලුත් green color එකකින් ලැබෙයි කියලා. කොහොමද Apple තවදුරටත් සුදු පාට stickers තමයි එකතු කරලා තියෙන්නේ. තවදුරටත් අපිට headset එකක් ලැබෙනවා. මේ headset එක ලැබෙන්නේ lightning connect එකක් එක්ක. ඉතින් මේ ෆෝන් එකේ තමයි headphone port එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ headset වලට අමතරව අපිට බලා ගන්න හම්බෙනවා USB cable එකක්. මේ USB cable එකේ තියෙන විශේෂත්වය තමයි මේක lightning to standard USB තියෙන විදිහේ lightning cable එකක් නෙමෙයි. මේ cable එක අපිට අනිත් side එකේ බලා ගන්න හම්බෙන්නේ USB type C port එකක්. මේ USB type C port එකේ ඉඳගෙන lightning port එකට තමයි මේක යන්නේ. ඒ lightning port එක අපිට iPhone එකේ බලා ගන්න හම්බෙනවා. අපිට ලැබෙන charge එකේ බලා ගන්න හම්බෙන්නේ type C port එකක්. මොකද මේ ෆෝන් එක අතර විශේෂම ලැබෙන්නේ fast charge එකක්. ඉතින් ප්‍රථම වතාවට Apple අපිට අහුම්කම් දීලා තියෙනවා. ඉතින් බොහොමයක් Apple users ලා කරපු චෝදනාවක් තමයි iPhone එකක් ගන්න ඩොලර් 10 ගණක් වියදම් කරලා තවදුරටත් මේ charge එක ගන්න ඩොලර් 100 200ක් වියදම් කරන්න වෙන එක. ඉතින් මම කලින් වීඩියෝ එකේ U Green ලත් එක්ක එකතු වෙලා කතා කරා මේ පාර iPhone එකට එන්නේ fast charge එකක් කියලා. ඒ විදිහටම මේ ෆෝන් එකේ අපිට fast charge එකක් බලා ගන්න හම්බ වෙනවා. මේ charge එක 18 watt charge එකක්. ඉතින් මෙච්චර කාලයක් අපිට හම්බුනේ 5 watt. ඒ කියන්නේ watt 5ක charge එකක්. ඉතින් මේකත් එක්ක බලද්දි 3 ගුණයකටත් වැඩිය මේක speed. ඉතින් ඒකත් එක්ක අපිට විනාඩි 30කින් වගේ 150ක් charge කරගන්න පුළුවන් මේ අලුත් iPhone එකේ. ඒ වගේම iPhone එකේ මේ පාර battery life එකත් හොඳයි. Apple කියන විදිහට මේ වෙද්දි මම පාවිච්චි කරන 10s Max එකට වඩා පැය 5ක් විතර මේ ෆෝන් එකේ battery life එක හොඳයි කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ප්‍රධාන විදිහට මේ charge එක අපිට බලා ගන්න නම් USB type C port එකක්. ඉතින් මෙන්න මේකත් එක තමයි මේ cable වල type C එන්නේ. කෙනෙක්ට හිතන්න පුළුවන් ඇයි මේක type C එව්වේ කියලා.
ප්‍රධානම හේතුව තමයි අපි MacBook එකක් වගේ ගත්තොත් Apple user කෙනෙක්ට MacBook එකක් සෑහෙන වටිනවා. මේ MacBook වල ගොඩක් වෙලාවට අපිට Type C port එකක් බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒක නිසා අපිට කෙලින්ම එක පැත්තක් iPhone එකට කනෙක්ට් කරලා අනිත් පැත්ත අපේ MacBook එකට කනෙක්ට් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ Apple ලගේ තියෙන accessories ගොඩක lightning support කරන නිසා දිගටම තවදුරටත් lightning adapter එක තියෙවි. අනිත් side එක අපිට Type C port එක මෙතනින් එහාට බලා ගන්න පුළුවන් මේ fast charging technology එකත් එක්ක. මේ දිනේ iPhone 11 Pro Max කියන ෆෝන් එක. ෆෝන් එක අතර ගත්ත ගමන් මගේ first impression එක තමයි මේ ෆෝන් එකට ගොඩ දෙනෙක් අකමැති වුණා මේකේ තියෙන ඩිසයින් එකට. මොකද මේ කැමරා තුනක් නිකන් weird ඩිසයින් එකක් විදිහට මේක එක එක memes ගියා, එක එක පුද්ගලයන්ගේ මූණු, පොල් කට් එක විදිහේ පිටිපස්සේ තියෙන විදිහ සිදුරු තුන. ඉතින් මේ වගේ ගොඩක් memes ගියා. කොහොම නමුත් අපිට මේ කැමරා සෙටප් එක බැලුවට මාරම අමුතු ලස්සනක් තියෙනවා. ඉතින් ඒක මට දැකපු ගමන් ප්‍රධානම දේ මොකද මම මේ ෆෝන් එක අතර යනකොට ගොඩක් ආසයෙන් බලන්න හිටියේ මේ කැමරා සෙටප් එක මේ මිනිස්සු කියන තරම් අප්‍රසන්නද එහෙම නැත්නම් කැතයිද කියලා. ඉතින් ඒත් එහෙම දෙයක් මට ෆීල් වෙන්නේ නැහැ. ගොඩක් අපේ සුපුරුදු විදියටම Apple ලගේ ඩිසයින් එක තමයි ප්‍රධානම වෙන්නේ ගොඩක් වෙලාට iPhones වල. ඉතින් Apple ලා මේ පාර ගොඩක් හොඳට ඒක කරලා තියෙනවා. ඉතින් ෆෝන් එක පළවෙනි වතාවට බූට් කරමු. මුලින්ම මම මේක turn on කරන්න. මේ විදිහට අපිට Apple logo එකත් එක්ක මේ ෆෝන් එක turn on වෙනවා බලා ගන්න හම්බ වෙනවා. iPhone එක ඇතුළට යන මම මුලින් මේක setup කරගෙන ඉන්නම්. ඉතින් මේ පාරත් අපිට Apple ලා Face ID පහසුකම ලබා දීලා තිනවා. කලින්ට වඩා Face ID එක 130ක් විතර ස්පීඩ් කියලා තමයි Apple ආයතනය සඳහන් කරන්නේ. ඉතින් මම මේකත් setup කරගෙන ඉන්නම්. මේ විදිහට iOS 13 එක මම පාවිච්චි කරන iPhone 10s Max එකටත් ඇවිල්ලා ඉවරයි. ඉතින් iPhone 11 එකට කවුරු හරි යනවා නම් මේකෙත් ප්‍රධාන විදිහට මෙලදී ගනිද්දිම ලැබෙන iOS 13 එක. ඉතින් dark theme එක සහ light theme එක කියන දෙක built in මේකත් එක්ක ඇවිල්ලා තිනවා. ඉතින් setup එක කරන නිසා මම දැනට light theme එකත් එක්ක ඉස්සරහට යන්න. iOS 13 ගැන වීඩියෝ එකක් ඕන නම් මතක තු පල්ලෙන් කමෙන්ට් කරන්න. මම ෆෝන් එක setup කරලා අවසන් ෆෝන් එක අතර ගත්ත එක මුලින්ම feel වෙන දෙයක් තමයි මේ ෆෝන් එකේ තියෙන back side එකේ තියෙන design එක. මොකද අපිට iPhone 10s Max එකේ බලා ගන්න හැමෝටම back side එකේ glossy එහෙම නැත්නම් ටිකක් දිලිසෙන glass වගේ finish එකක්. නමුත් මේකෙත් back side එකේ glass එකක් තිබුණාට මේ glass එක කලින් විදිහට reflect වෙන්නේ නැහැ. සහ fingerprint magnet එකක්. එහෙම නැත්නම් fingerprints මේ glass එක මත හිටින්නේ නැහැ සරලම කියනවා නම්. හැබැයි අපිට බලා ගන්න හැමෝටම camera setup එකත් එක්ක මේ තියෙන පුංචි කොටස නම් තියෙන සාමාන්‍ය glass එක. ඉතින් මේ glass එකම තමයි මේ දිගටම තියෙන්නේ. හැබැයි මේ හරිය තියෙන්නේ සම්පූර්ණ matte design එක. ඉතින් matte design වලට ආස කෙනෙක්ට මේක ගොඩක් හොඳ දෙයක් වේවි. සහ ගොඩක් වෙලාවට අපි මේ වගේ විදිහේ phones වල glass display එකක් නිසා back side එකේ fingerprint හිටින නිසා තරමක් වද වෙනවා. නමුත් මේ phone එකේ අපිට ඒ ප්‍රශ්نين සම්පූර්ණයෙන්ම Apple ආයතන විසඳලා තියෙනවා. Apple කියන විදිහට මේක තමයි iPhone එක කියන කලින් අවුරුද්දේ කිව්ව විදිහට මේ අවුරුද්දෙත් කියනවා හොඳම glass එක කියලා. ගොඩක් ආරක්ෂාව වැඩිම glass එක කියලා. ඉතින් ආයෙත් කියන්නේ glass කියන්නේ glass ගොඩක්ම ලේසියෙන් බෙදෙන්න පුළුවන්. කොහොම නමුත් Apple කියනවා මේ glass එක තමයි දැනට තියෙන strongest glass එක කියලා. ඒ වගේම back side එකේ අපිට කැමරා තුනක් බලා ගන්න හම්බ වෙනවා. එකක් ultra wide camera එකක්, අනිත් එක wide camera එකක් සහ අනිත් lens එක telephoto lens එකක්. මේ sensors තුනම අපිට බලා ගන්න බෑ megapixel 12 ගානේ. අපි camera application එක ඇතුළට ගියොත් camera එක සම්පූර්ණයෙන් modify කරලා තියෙනවා. ප්‍රධාන විදිහට අපිට බලා ගන්න හම්බ වෙනවා දැන් කලින් තිබුණු zoom button එක වෙනුවට අපිට මෙතන අපිට buttons තුනක් බලා ගන්න හම්බ වෙනවා. අපිට පහළම තියෙන එකට switch වුණාට පස්සේ පුළුවන් ultra wide photo එකක් capture කරන්න. ඒ වගේ අපිට හැකියාව තියෙන සාමාන්‍ය lens එකට switch වුණාට පස්සේ සාමාන්‍ය විදිහට capture කරන්න. ඉතින් මේ පළවෙනි වතාවට තමයි ultra wide sensor එකක් iPhone එක ලැබෙන්නේ. ඒ වගේ අපිට පුළුවන් දෙගුණයක් optical zoom එකක් කරගන්න. මේ විදිහට දෙගුණයක් optical zoom එකක් කරගත්තොත් අපිට හැකියාව තියෙනවා optical විදිහට photo එකේ quality එක අඩු නොවි මේ විදිහට මේක භාවිත කරන්න. ඒ වගේම කැමරා දෙක විශේෂම දෙයක් තමයි wide lens එකෙන් සාමාන්‍ය විදිහට shoot කරොත් automatically ultra wide sensor එකකට photo එක capture වෙනවා. ඒක නිසා අපිට ගොඩක් ලොකු range එක pass වෙනවා edit කරගන්න හැකියාව තියෙනවා. Apple ආදින විශේෂයෙන් මේ පාර slow freeze එහෙම නැත්නම් slow motion selfies හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් සමහරකට මේකට ආස වෙන්නත් පුළුවන්. ඉතින් මේක පාවිච්චි කරලා අපිට හැකියාව තියෙන slow motion විදිහට selfie එකක් කරගන්න. ඉතින් ටිකක් interesting දෙයක්. ඒ වගේම මම හිතන බොහොමයක් දෙනෙක් තවත් iPhones වලට අකමැති කරන්න එක හේතුව තමයි night mode එකක් නොමැති වීම. ඉතින් මේක නිසාම මේ පාර iPhone එකට night mode එක ඇවිල්ලා තියෙනවා. දැන් අපිට හැකියාව තියෙන ගොඩක්ම හොඳ night photos මේ iPhone 11 එක පාවිච්චි කරලා අරගන්න. මේක ගැන වැඩි විස්තර මම මගේ full review එකේදී කතා කරන්නම්. ඉතින් මේ වීඩියෝ එක අරගෙන quick review එක නිසා මම අවසන් වශයෙන් කතා කරන්න display එක ගැන. මේ ෆෝනේ අපිට අඟල් 6.5ක display එකක් බලා ගන්න හම්බ වෙනවා. මේ display එක කලින් 10s Max එකට වඩා quality display එකක්. සරල මේ display එක Apple හඳුන්වන්නේ Super Retina XDR display කියලා. ඉතින් අපි දැක්ක iPhone 10s Max එකේ පාව display එක සෑහෙන quality. මීටත් වඩා ගොඩක් හොඳ colors experience කරන්න iPhone 11 Pro එකට හැකියාව තියෙනවා. ඒ වගේම මේ පාර Apple ලා 3D touch function එක අයින් කරලා තියෙනවා. තවදුරටත් අපිට මොකක් කර උඩ press කරන් ඉඳලා 3D touch පාවිච්චි කරන්න බෑ. හැබැයි ඒ වෙනුවට haptic touch කියන feature එක පාවිච්චි කරන්න අපිට අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් මේ haptic touch කියන එක 3D touch කියන එක දෙකක්. මේක ගැන මම සම්පූර්ණ detail මගේ full review එකේදී කතා කරන්න. කොහොමද උතව බලන්නදී ඇයි මේ 3D touch කියන function එක අයින් කරේ මේ වගේ iPhone එකකට එද්දි කියලා.
මේකට තියෙන ප්‍රධානම දේ තමයි 3D touch අයින් කරලා පස්සේ අපලට හැකියාව දෙනවා ස්පේස් එක පාවිච්චි කරලා ගොඩක් ලොකු බැටරි එකක් iPhone එකට එකතු කරන්න. වීඩියෝ පටන් ගන්නදී කිව්ව විදිහට මම මේ ෆෝන් එකේ බැටරි එක කලින් ෆෝන්ස් වලට සෑහෙන හොඳයි. මේ විදිහේ බැටරි ලයිෆ් එක හොඳටම තියෙන iPhone එක තමයි iPhone 11 Pro Max කියන්නේ. ඉතින් මේකත් එක්ක Apple ලා 3D touch function එක ඉවත් කරලා haptic touch කියන අලුත් function එක එකතු කරලා තියෙනවා. ඉතින් අද මම ඉතාමත් කෙටියෙන් කතා කරේ අලුත්ම iPhone 11 Pro Max කියන ෆෝන් එක ගැන. මේ iPhone එක ගැන හිතට දේවල් මතක තුපල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයත් මේ ෆෝන් එක පාවිච්චි කරනවා නම් එහෙම නැත්නම් අලුතෙන් මිලදී ගන්න හිතාගෙන ඉන්නවා නම් මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒක නිසා මේ වීඩියෝ යාළුවන්ට දරගෙන මතක තු ෂෙයා කරලා පළතර තුපට subscribe button එක click කරොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් එකක් ගාඩම ගෙන ගන්න හම්බෙන්නේ. මේ subscribe button එක පිටර bell icon එක මේක click කරන්න. එතකොට අපි දාන වීඩියෝස් miss නොකර ගන්න notification එක ගෙන ගන්න පුළුවන්. ඔයාගේ දවස මතක තුපල්ලෙන් කමෙන්ට් කරන්න. අපි තවත් වීඩියෝ ගහම වෙනකන් ඕගලන්ට සුබ දවසක්. අපි ඉස්සර ගියේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු.